අයිබෝන් අද මම කතා කරන්න යන්නේ ලීක් වීමක් සම්බන්ධව. වෙන දෙයක් නෙමෙයි. Windows 11 වල ISO එකක් ලීක් වීම නිසා පහුගිය දවස් කිහිපයක් තාක්ෂණික ලෝකේ සෑහෙන කැළඹිලි වලට මුහුණ දුන්න දවස් කිහිපයක්. Microsoft ලා තමන්ගේ මේ අලුත් මෙහෙයුම් පද්ධතිය ගැන ජනතාවට කියන්න කලින්ම ලෝකෙට කියන්න කලින්ම ප්‍රසිද්ධ ප්‍රධාන පෙළේ YouTubers කීප දෙනෙක් මේක try කරලා තමන්ගේ channel වල වීඩියෝ දාපු එකත් මේ කතා බහට සෑහෙන්න හේතු වුණා. නමුත් ඊයරෑ Microsoft එකෙන් Windows 11 reveal කරනවත් එක්කම release නෙමෙයි reveal කරනවත් එක්කම අපේ ලංකාවේ බොහෝ දෙනා මම දැක්කා තම තමන්ගේ කම්පියුටර්ස් වලට මේක ඉන්ස්ටෝල් කරන්න යනවා වගේම තම තමන්ගේ කම්පියුටර්ස් වල මේක ඉන්ස්ටෝල් කරන්න බැරි වෙන්න හේතු විදියට දක්වපු error messages පවා අරගෙන screenshots තමන්ගේ Facebook එකේ තමන්ගේ Facebook profiles වල දාලා තිබුණා. ඉතින් එයින් බොහෝ දෙනෙකුට තිබුණ ගැටලුවක් තමා මෙන්න මේ පෙන්වන error message එක. මේ error message එකෙන් කියවෙන විදියට TPM 2.0 කියන මොඩියුල් එක නැති නිසා තමන්ගේ කම්පියුටර් එකේ මේ Windows අලුත් version එකේ එහෙම නැත්නම් Windows 11 run කරන්න බැහැ කියලා තමයි මේ error message එකෙන් පෙන්නන්නේ. අපි මුලින්ම කතා කරමු මොකක්ද මේ TPM කියන්නේ කියන එක ගැන. TPM කියන කෙටි වචනේ දිගෑරියම ඒකේ තේරුම වෙන්නේ Trusted Platform Module කියන එක. ඉතින් මේ Trusted Platform Module chip එකකින් කරන්නේ ඒක install කරලා තියෙන ඕනෑම පද්ධතියක hardware level එකේ ඉඳන්ම security සම්බන්ධ chip එකක් විදියට වැඩ කරන එක. ගොඩක් වෙලාවට මේ chip එක ගොඩාක් motherboards වලට inbuilt වෙනවා. කියන්නේ අලුත් motherboards වලට මේක inbuilt වෙනවා. නමුත් සමහර motherboards වලට මේක inbuilt වෙන්නේ නැහැ. ඒ වෙනකොට මෙයාලා මේ TPM එකක් තමන්ගේ කම්පියුටර් එකට plug කරගන්න පුළුවන් විදිහට socket එකක් එවනවා. හරි. දැන් අපි ප්‍රධාන මාතෘකාවට එමු. දැන් අපේ ප්‍රශ්නේ උනේ TPM 2.0 නැතුව ඔයාගේ කම්පියුටර් එකට Windows 11 install කරන්න බැරි වුණ එක. මේකට උත්තර දෙකක් සමහර අය දීලා තියෙනවා දැක්කම. එක ඔයාගේ BIOS එකට ගෙනිලා ඔයාගේ BIOS menu එකට ගිහිල්ලා ඒකේ secure boot on කරලා secure boot enable කරලා එතනම තියෙන TPM සම්බන්ධ TPM chip එක සම්බන්ධ තියෙන අනෙකුත් settings ටිකත් on කරන එක. මේ solution එක 100%ක් වැඩ කරන solution එකක්. හැබැයි මේක 100%ක් වැඩ කරන්න නම් ඔයාගේ computer එකේ secure boot option එක තියෙන්න ඕනේ. ඒ වගේම TPM සම්බන්ධ settings වෙනස් කරන්නත් ඔයාලට හැකියාවක් දීලා තියෙන්න ඕනේ. කෙටියෙන්ම කිව්වොත් ඔයාගේ computer එකේ TPM එකක් තිබිය යුතුයි. දෙක ඔයාගේ කම්පියුටර් එකේ TPM එකක් නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ මදර්බෝඩ් එකට ගැළපෙන TPM එකක් අරගෙන ඒක ප්ලග් කරගන්න එක. පළවෙනි එක අවුලක් නැහැ. දෙවෙනි එක පොඩ්ඩක් කවුද සිස්ටම් අප්ඩේට් එකක් දාගන්න ඕන නිසා වෙනම TPM chip එකක් අරගෙන තමයි කම්පියුටර් එක ප්ලග් කරන්නේ. අන්න කරන්නේ. ඉතින් ඒක හින්දා මම ඊයේ ගොඩක් රෑ වෙලා තමයි කතන්දර ටික දැක්කේ. ඒ වෙලාවේ මම පොඩි solution එකක් මගේ Facebook profile එකේ පොඩ්ඩක් post කරා. ඒ solution එක මම අද උදේ try out කරලා බැලුවා. ඔයාලට මතක ඇති Windows 10 වල මේ කිසිම ප්‍රශ්නයක් ආවේ නැහැ. Windows 10 install කරද්දී ඔයාලට TPM එකක් ඕන උනේ නැහැ. Windows 10 වල ගොඩක් වෙලාවට TPM එකක් ඉල්ලුවේ BitLocker සම්බන්ධ settings වගේ අර ගොඩක් security පැත්තෙන් පොඩ්ඩක් ඉහළට යන්න encryption වගේ දේවල් සම්බන්ධ දේවල් වලට තමයි මේ TPM වගේ දේවල් ඉල්ලුවේ. කොහොම වුණත් Windows 10 installation එකේදී ඔයාගේ මේ TPM කතන්දර මොකුත් ඉල්ලුවේ නැහැ. එතකොට අපි කරන්න යන්නේ මේ Windows අවසාන version එකේ 21H1 කියන version එකේ ISO එකකින් එක DLL ෆයිල් එකක් අරගෙන Windows 11 ISO එකේ sources folder එකට දාන එක. අපිට ISO එක source folder එකට මේක දානවා කියන්නේ ටිකක් විකාර වැඩක්. ISO editor එකක් අරගෙන ඒක ඕනේ නැහැ. අපි කරන්නේ මුලින්ම Rufus පාවිච්චි කරලා ඔයගොල්ලෝ හදා ගන්නවා Windows 11 bootable USB disk එක. මේ හදාගන්න USB disk එකට අපි Windows 10 අන්තිම version එකෙන් Windows 10 21H1 version එකෙන් sources folder එකේ තියෙන appraiser.res.dll කියන ෆයිල් එක අරගෙන ඒක Windows 11 bootable disk එකේ sources folder එකට දානවා. ඒකෙදි Windows 11 වල තියෙන appraiser.res ෆයිල් එක overwrite වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා කොහොමදත් ඔයගොල්ලෝ හදාගන්න මේක හදාගන්න පාවිච්චි කරපු ISO ෆයිල් එක පරිස්සමින් අරන් තියාගන්න. හදිසියකදී මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාලට ආපහු ISO ෆයිල් එකෙන් මේ USB disk එක create කරන්න පුළුවන් හින්දා. appraiser වගේ DLL ෆයිල් වලින් කරන්නේ Windows installation එකක් යනකොට ඒ Windows installation එකට ඉල්ලන එහෙම නැත්නම් ඒ Windows version එකට ඉල්ලන components ඔක්කොම එතකොට system requirements වගේ දේවල් කෙටියෙන්ම කිව්වොත් compatibility check කරන එක. එතකොට අපි මේ Windows 10 වල ෆයිල් එක අරගෙන මේකට දැම්මම මේ Windows 11 installation එක යද්දී එයා check කරන්නේ කියන්නේ අපේ files ටික ඔක්කොම check කරන්නේ Windows 10 වලින් අරගෙන දාපු DLL ෆයිල් එක හරහා. ඒ කියන්නේ හරියට
ඔයාට හම්බ වෙන්නේ නැති සහතිකයක් ගන්න ඔයා කවුරු රජයේ කන්තෝරුවක වැඩ කරන කවුරු හරි වගේ යාළුවෙක් හිතවතෙක් හරහා ඒ සහතිකය ගන්න try කරනවා වගේ දෙයක් තමයි මෙතන වෙන්නේ. ඉතින් කොහොම හරි මේ විදිහට මේක රිප්ලේස් කරාට පස්සේ මගේ Windows installation එක සාර්ථක වුණා. මගේ TPM එක තියෙනවා. නමුත් මම මේක කරන්න ඕන නිසා දැන් ගොඩක් අය TPM නෑ, සමහර අයට UEFI නෑ. ඉතින් මම මේක කරලාම බලන්න ඕන නිසා මගේ සිස්ටම් එකේ BIOS වලින් secure boot disable කරලා මගේ OS type එකත් අද OS වලට දාලා ඉවරලා තමයි මම මේක try කරලා බැලුවේ කියන්නේ. ඔයගලන්ට පේනවා ඇති මම මගේ කම්පියුටර් එකේ TPM check කරන්න ස්ක්‍රිප්ට් එක run කරාට පස්සේ වෙනන් TPM එකක් නෑ. TPM මොකුත් නෑ. ඉතින් ඔය විදිහට තමයි Windows 11 installation එක මම කළේ. දැනට මගේ කම්පියුටර් එකේ Windows 11 install කරලා තින්නේ. ඒ වගේම මගේ කම්පියුටර් එකේ තිබුණා genuine Windows digital activation එකක්. ඒ විදිහටම තියෙනවා. Windows 11 වලට ඔයා වෙනම සල්ලි ගෙවලා ගන්න ඕනේ නැහැ. ඔගේ Windows 10 activation එකම Windows 11 වලටත් පාවිච්චි වෙනවා. ඒක නිසා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ තියෙන genuine Windows නම් කිසිම ප්‍රශ්නයක් නෑ. මේක activate වෙනවා. ඉතින් ඔයාට තවත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් Windows 11 සම්බන්ධව 10 සම්බන්ධව මොනවා හරි මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් පහළ comment section එකේ තියෙනවා. කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මෙහෙම දුක් විඳගෙන install කර OS දාන්න ඕනේ නැති TPM අරක මේක හැම එකම කියන අලුත්ම laptop එකක් කම්පියුටර් එකක් ගන්න ඕන නම් දැන්ම Facebook එකට ගිහලා බඩු deal කියලා search කරන්න. බඩු deal page එකට message එකක් දාන්න. මුළු ජීවිත කාලෙම තියෙන සර්විස් වොරන්ටි එකක් එක්ක ඔයාට ලැප්ටොප් එකක් කම්පියුටර් එකක් වගේම ඕනම ඉලෙක්ට්‍රොනික උපකරණයක් සල්ලි වලට ගන්න පුළුවන්. ඔයාට තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් subscribe කරන්න channel එකට, අපේ Telegram channel එකට join වෙන්න, Facebook group එකට join වෙන්න, follow කරන්න. Thank you වීඩියෝ එක බලුවට. තව වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය. හොඳම දේ අඩුම මිලට එකම තැනකින් badu.lk